අද දවසේ අපි බලන්න යනවා සම්පූර්ණ බයිබලය කොහොමද අපි බයිබලය පිළිබඳ මූලික හැදීමක් අද දවසේ කරන්න යනවා. ඉතින් අපි ගත්තොත් එimhe අපි දන්නවා සුදු බයිබල ප්‍රධාන වශයෙන් අපි ගත්තොත් ඕගලන්ගේ බයිබල ඔයගොල්ලෝ අතර ගත්තොත් අපි දකිනවා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි පරණ ගිවිසුම සහ අලුත් ගිවිසුම. ඔයගොල්ලෝ දන්න කෙනෙක් ඉන්නවනේ කියන්නේ මොකක්ද මේ පරණ ගිවිසුම කියන්නේ? මොකක්ද අලුත් ගිවිසුම කියන්නේ? අපි බයිබලේ ගත්ත ගමන් අපි දන්නවා බයිබලේ කොටස් දෙකකට බෙදෙනවා. ඕනම කෙනෙක් දන්නවා බයිබලේ කොටස් දෙකකට බෙදෙනවා. මොකද්ද කොටස් දෙක? පරණ ගිවිසුම සහ අලුත් ගිවිසුම. එතකොට පරණ ගිවිසුම සහ අලුත් ගිවිසුම. එතකොට පරණ ගිවිසුම කියන්නේ මොකක්ද? පරණ ගිවිසුම කියන්නේ ඒ කියන්නේ ගිවිසුමක් කියන්නේ මොකක්ද? ගිවිසුමක් කියන්නේ පාර්ශවයන් දෙකක් අතර ඇති කර ගන්නව එකඟතාවයකට. අපි දන්නවා ගිවිසුමක් කියන්නේ මොකක්ද? පාර්ශවයන් දෙකක් ඉන්නවනේ. හරි. ගිවිසුමක් ඇති කරගන්න නොර්මල් ගත්තොත් පාර්ශවයන් දෙකක් ඉන්නවනේ. ඒ පාර්ශවයන් දෙකක් අතර ඇති කරගන්නා වූ යම් අවබෝධතාවයක නැත්නම් යම් එකඟතාවයකට තමයි අපි ගිවිසුම කියලා කියන්නේ. එතකොට බයිබලයේ අලුත් ගිවිසුම සහ පරණ ගිවිසුම කියලා කොටස් දෙකකට කතා කරනවා. එතකොට බයිබලයේ පාර්ශව දෙක මොකක්ද වෙන්නේ? අපි දන්නවා පළවෙනි පාර්ශවයේ විදිහට දෙවියන් වහන්සේ සහ අනිත් පාර්ශවයේ විදිහට දෙවියන් වහන්සේගේ මනුෂ්‍යයා. නැත්නම් දෙවියන් වහන්සේ තෝරගන්නා පුද්ගලයා. දෙවියන් වහන්සේ එක එක කාලයන් වලදී එක එක ගිවිසුම් ඇති කරගත්තා. විවිධ මනුෂ්‍යයන්ව තෝරගෙන. අපි ඒ ගැන ඉදිරියේදී බලන්න යනවා ඒ කාරණාවන්. මම අද ඔයගලන්ට මේක සරලව ඔයගලන්ට පැහැදිලි වෙන විදිහට කියලා දෙන්නම්. ගිවිසුමක් කියන්නේ මොකක්ද? පාර්ශවයන් දෙකක් අතර ඇති කරගන්නා වූ එකඟතාවයකට තමයි ගිවිසුමක් කියලා කියන්නේ. එතකොට දෙවියන් වහන්සේ එතකොට අපි දකිනවා පරණ ගිවිසුම සහ අලුත් ගිවිසුම කියලා කොටස් දෙකකට කතා කරනවා. අපි ගත්තොත් එහෙම අපි දන්නවා පරණ ගිවිසුම සාමාන්‍යයෙන් ලියුනේ විශේෂයෙන් ගත්තොත් හේබ්‍රෙව් භාෂාව තුලින් තමයි ගොඩක්ම පරණ ගිවිසුමේ ගොඩක් කොටස් ලියුනේ හේබ්‍රෙව් භාෂාවෙන්. ඒ වගේම තමයි අපි ගත්තොත් එහෙම සමහරක් කොටස් ඇරමික් කියන භාෂාවෙන් සමහරක් කොටස් ලියවිලා තියෙනවා. ඉතින් ඔයගලන්ට ඒක ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. අපි බයිබලයේ පොතින් පොත ඔයගලන්ට කතා කරනවා. ඒක ඇත්තටම ඒක ඔයගලන්ට දෙන්නේ මේ Zoom එකේ live නෙමෙයි. ඒක ඔයගලන්ට recordings දෙනවා. ඔයගලන්ට link එකක්. ඒකෙදි ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉදිරියේ ඔයගලන්ට මේ පාඩම ඔක්කොම links ඔයගලන්ට හම්බෙයි. උත්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත දක්වා සම්පූර්ණම පොතේ මොනවාද උත්පත්ති පොතේ කතා කරනව කාරණාවන් ඒ හැමදේම ඔයගලන්ට කතා කරනවා. ඒතකොට ඔයගලන්ට ඒකෙදි ඔයගලන්ට ගැඹුරින් ඉගෙන ගන්න පුළුවන්. උත්පත්ති පොත කියන්නේ මොකක්ද? එතකොට උත්පත්ති පොතේ කතා කරනව කාරණාවන්. ඒතකොට උත්පත්ති පොත සම්පූර්ණයෙන්ම ඔයගලන්ට ගන්නවා. උත්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත දක්වා. ඒකේ වෙනම රෙකෝඩින්ග්ස් ඔයගලන්ට links ඉදිරි කාලේදී ඔයගලන්ට සතියකට එක දවසක් ඔයගලන්ට මේ දේවල් හම්බ වෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ගේ mics හැමෝගෙම mute කරගන්න. හැමෝගෙම mics mute කරගන්න නැත්නම් අනිත් අයට පාඩම පේන්නේ නැති වෙයි. එතකොට අපි ගත්තොත් එහෙම පරණ ගිවිසුමට තනාක් කියලා කියනවා. හරි. හේබ්‍රෙව් භාෂාවේ ගොඩක් වෙලාවට ගත්තොත් එහෙම යුදෙව්වරුන් පරණ ගිවිසුම හඳුන්වන්නේ තනාක් කියලා. එතකොට මේ තනාක් කියන එක આવොත් එම හේබ්‍රෙව් භාෂාවේ වචන තුනක අකුරු තුනක එකතුවක්. තනාක් කියලා කියන්නේ. එතකොට අපි දන්නවා පරණ ගිවිසුම අපි දන්නවා ටෝරාව කියලා කියනවා. ටෝරාව කියන්නේ මොකද්ද? ගත්තොත් එimhe පංච පුස්තකේ. නැත්නම් කියනවා මොසෙස්ගේ පොත් කියලා කියනවා. මොකද ඒ පොත් පහළිවේ කතුරු විදිහට මොසෙස් ඉන්න නිසා. ඒතකොට ගත්තොත් එimhe තනාක් කියලා පරණ ගිවිසුමට කියන්නේ හේතුවක් තමයි. මොකක්ද ඒකට හේතුව? හේබ්‍රෙව් භාෂාවෙන් තනාක් කියලා කියන්නේ යුදවරුන් තනාක් කියලා කියන්නේ හේතුව පළවෙනියට ගත්තොත් ටෝරා කියන එකේ කී අකුර. හරි. ඊට පස්සේ ගත්තොත් එimhe නෙවි කියලා කියන්නේ මොනවාද? අනාගත වක්තෘන්ගේ පොත්. අපි දන්නවා පරණ ගිවිසුම තුන අනාගත වක්තෘන්ගේ පොත් තියෙනවා. එතකොට ඒකට කියන වචනේ තමයි නෙවීම් කියන එක. හරි. හේබ්‍රෙව් භාෂාවෙන් පංච පුස්තකයට කියනවා ටෝරා කියලා. ඒ වගේම අනාගත වක්තෘන්ගේ පොත් වලට කියනවා නෙවීම් කියලා. ඒ වගේම තමයි ඊළඟ දේ තමයි කෙටුවීම් කියලා කියනවා. ඒ ඇවිල්ලා මොනවාටද? ඒක ගත්තොත් එimhe ගීතාවලි, හිතෝපදේශ, ඒ වගේ තියෙන ලේඛන තියෙන්නේ. අන්න ඒ වලට කියනවා මොනවද? කෙටුවීම් කියලා. එතකොට පරණ ගිවිසුම එතකොට ටෝරා කියන එකේ T අකුර. ඊට පස්සේ එimhe ගත්තොත් එimhe නෙවීම් කියන එකේ
N අකුර කෙටවීම කියන එකේ K අරගෙන තමයි එතකොට TNK තනක් කියන එක නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට අපි බැලුවොත් එimhe පරණ ගිවිසුම තුල ප්‍රධාන වශයෙන් ඒ කියන්නේ පරණ ගිවිසුම ගත්තොත් එහෙනම් පරණ ගිවිසුමේ ප්‍රධාන වශයෙන් කතා කරනව කාරණා මොනවද කියලා ගත්තොත් අපි දන්නවා දෙවියන් වහන්සේ ලෝකයේ මැවුව කියන එක පරණ ගිවිසුම තුල කතා කරනවා. දෙවියන් වහන්සේගේ ලෝකයේ මැවීම, ඊට පස්සේ මනුෂ්‍ය මැවීම, ඊට පස්සේ ගත්තොත් එහෙම අපි දන්නවා මනුෂ්‍යයා පව් කිරීම තුලින් දෙවියන් වහන්සේගෙන් ඈත් වීම, ඊට පස්සේ ගත්තොත් එහෙම ඊශ්‍රායලයේ ඉතිහාසය සහ අපි දන්නවා දෙවියන් වහන්සේගේ මනුෂ්‍යයන් දුන්නා වූ නීති රීති. අන්න ඒ කියන කාරණා ගැන තමයි ගොඩක් වෙලාට පරණ කිවිසුමේදී කතා කරන්නේ. එතකොට පරණ කිවිසුම ඔයගලන්ට ගැඹුරින් උගන්වනවා. මම මේ කෙටියෙන් අදහසක් කිව්වේ. එතකොට අපි දන්නවා ඒකේ උදාහරණයක් විදිහට ගත්තොත් අපි දන්නවා මැවීම. මැවීම කියද්දී අපි දකිනවා දෙවියන් වහන්සේ තමයි මේ සියල්ලම නිර්මාත්‍රි. නැත්නම් මේ සියල්ල මැව්වේ. දෙවියන් වහන්සේ කියනව කාරණාව පරණ කිවිසුම තුළ කතා කරනවා. දෙවියන් වහන්සේ මේ හැමදේම මැව්වා. දෙවියන් වහන්සේ තමයි ඔබව මැව්වේ. ඒකෝර දෙවියන් වහන්සේ තමයි අපි මේ දකින්න දේවල් මැව්වේ. අපි මේ දකින්න භෞතික තලය, අපි මේ ඇස් වල දකින්න භෞතික තලය සහ මේ හැමදේම මැව්වේ කවුද? දෙවියන් වහන්සේ. එතකොට අපි දන්නවා දෙවියන් වහන්සේ සියල්ලේ නිර්මාතෘ කියන එක ගැන පරණ කිවිසුම තුළ කතා කරනවා. ඒ වගේම තමයි ඊළඟට ගත්තොත් එimhe පාපය. හරි. පාපය. මිනිස්සයා දෙවියන් වහන්සේගෙන් ඈත් වීම. පාපය නිසා මිනිස්සයා දෙවියන් වහන්සේගෙන් ඈත් වීම ගැන පරණ කිවිසුම තුළ කතා කරනවා. ඒ වගේම ගත්තොත් එimhe ඊළඟට අපි දැන් බැලුවා කිවිසුම. එතකොට දෙවියන් වහන්සේ තෝරගන්නා වූ මිනිස්යන් එක කතා කරන්නා වූ කිවිසුම් ගැන බයිබලය තුල කතා කරනවා. මොකද්ද පරණ කිවිසුමේදී දෙවියන් වහන්සේ අපි දන්නවා ආබ්‍රහාම එක්ක කිවිසුමක් ඇති කරගත්තා. ඒ වගේම ගත්තොත් එimhe මොසෙස් එක්ක කිවිසුමක් ඇති කරගත්තා. ඒ වගේම නෝවත් එක්ක. අන්න ඒ වගේ දෙවියන් වහන්සේ එක විවිධ මිනිස්යන්ව තෝරගෙන ඔවුන් එක්ක ජන කොට්ටාශ එක්ක විවිධ කිවිසුම් ඇති කරගත්තා. අන්න ඒ කිවිසුම් ගැන පරණ කිවිසුම තුල කතා කරනවා. ඒ වගේම තමයි ඊළඟට ගත්තොත් එimhe විවස්ථාව. විවස්ථාව නැත්නම් අපි කියනවා නීතිය. අපි දසමානත ඒ වගේම ඊට පස්සේ අපි මොකක් අනාගත වාක්‍ය. පරණ කිවිසුම තුල කතා කරන තවත් විශේෂ දෙයක් තමයි මේ අනාගත වාක්‍යය. මොකක්ද මේ අනාගත වාක්‍යය? විශේෂයෙන්ම ගත්තොත් එimhe ජේසුස් වහන්සේ ගැන පරණ කිවිසුමේ කතා කරනවා. අපි ඒ කාරණාවන් කලින් පාඩමේ බැලුවා. ජේසුස් වහන්සේ තමයි ගැලවුම් කරු. ජේසුස් වහන්සේ එන්න කලින් ජේසුස් වහන්සේ තමයි ගැලවුම් කරු. ජේසුස් වහන්සේ ඉපදෙන්නේ මේ ප්‍රදේශේ. එතකොට ඒ හැම දෙයක් ගැනම කතා කරා. එතකොට ජේසුස් වහන්සේගේ ඉපදීමේ සිට කුරුස පූජාව දක්වා. ඇයි මේ දේවල් කතා කරේ? අපි ජේසුස් වහන්සේ ගැලවුම්කාරයෙක් බවට පිළිගන්න පිණිස. අපි දන්නා බයිබලයේ තියෙන තවත් වැදගත්ම කොටසක් තමයි මොකක්ද? මේ අනාගත වාක්‍යය. එතකොට අපි ජේසුස් වහන්සේ තමයි ගැලවුම් කරන්නේ. ජේසුස් වහන්සේ අපි දන්නවා ඒ වගේම තමයි බයිබලය තුල කියනවා හේබ්‍රෙව් පොතේ 10 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ තුල අපි බැලුවොත් කියනවා අපි බලමු හේබ්‍රෙව් 10:1 මක්නිසාද ව්‍යවස්ථාව මතු පැමිණෙන යහපත් දේවල ඡායාවක් මිස නියම රූපයන්ම නොවන බැවින් ඔවුන් අවුරුදු පතා නිතර ඔප්පු කරන ඒ පූජාවලින් ළඟා වෙන සම්පූර්ණ කරන්න කිසි කලක නොපුළොන. අපි දන්නවා ව්‍යවස්ථාව මොකක්ද කියන්නේ? ව්‍යවස්ථාව කියන්නේ මතු පැමිණෙන දේවල් වල ඡායාවක්. ව්‍යවස්ථාව කියන්නේ මතු පැමිණෙන දේවල් ඡායාවක් මිස නියම රූපයම නොවන බැවින් ඔවුන් අවුරුදු පතා නිතර ඔප්පු කරන ඒ පූජාවලින් ළඟා වෙන සම්පූර්ණ කරන්න කිසි කලක නොපුළොන. එතකොට මෙතන මොකක්ද කියන්නේ? ව්‍යවස්ථාව කියන්නේ මොකක්ද? මත්තු පැමිණෙන යහපත් දේවල් වල ඡායාවක්. එතකොට අපි දකිනවා පරණ කිවිසුම තුළ මොනවද කරේ? සතු පූජාවන් කරා. අපි ගත්තොත් එimhe අපි බැලුවොත් එimhe අපි දන්නවා පරණ කිවිසුම තුළ ලේ පූජාවන්, සතු පූජාවන් කරා. එතකොට ඇත්තටම ඒ පූජාවන් සතෙක්ගේ ලේ වලින් ඇත්තටම පවකමාවක් හම් වෙනවද? බයිබලය තුල කියනවා නැහැ. ඒක ඇවිල්ලා මතු පැමිණෙන දෙයක ඡායාවක්. අපි ගත්තොත් එimhe අපි බලමු හේබ්‍රෙව් පොතේ අපි බැලුවොත් එimhe අපි හේබ්‍රෙව් 9:16 නම් බලමු. හරි හේබ්‍රෙව් 9:16 නම් බලමු. මක්නිසාද ගිවිසුමක් තිබෙන කල ගිවිසුම කළා වූ අයගේ මරණයද පෙන්විය යුතුය. එතන කියනවා මක්නිසාද ගිවිසුමක්. අපි බැලුවා ගිවිසුමක් තිබෙන කල ගිවිසුම කළා වූ අයගේ මරණයද පෙන්විය යුතුය. 17 කියනවා එසේය ගිවිසුමක් ස්ථිර වන්නේ මරණය සිදු වුණායින් පසුවය. ගිවිසුම කළ තැනැත්තා ජීවත්ව සිටින තුරු එය කිසිසේත් වළංගු නැත. එහෙයින්
පළමුවෙනි ගිවිසුමත් ලේ නැතුව පීඨවනු නොලැබුවේය. මෙතන මොකක්ද කියන්නේ? එසේ පළමුවෙනි ගිවිසුමත් ලේ නැතුව පීඨවනු නොලැබුවේය. බයිබලයේ හේබ්‍ර පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදයේ කියනවා. එහෙන් පළවෙනි ගිවිසුම මොකද්ද? පරණ ගිවිසුම. පළවෙනි ගිවිසුමත් කොහොමද පීඨුවේ? ලේ නැතුව පීඨුවේ නෑලු. පළවෙනි ගිවිසුමත් පීඨුවේ ලේ වලින්. එතකොට ඊළඟට කියනවා මක්නිසාද මෝසෙස් ව්‍යවස්ථාවේ හැටියට මුළු සෙනඟට සියලු ආඥා කියා දුන් පසු වසන්ගෙත් එළුවන්ගෙත් ලේ වතුරද රතු ලොම්ද හිසොප්ද සමගගෙන මේවා දෙවියන් වහන්සේ විසින් නුඹලා ගැන නියෝග කර ගිවිසුමේ ලේයයි කියමින් පොතටත් සෙනඟටත් ඉස්සේය. හරි අපි දකිනවා. එතකොට මෙතන අපි දකිනවා මොකද මෝසෙස් මොකද්ද කරේ? මෝසෙස් ව්‍යවස්ථාවේ හැටියට මුළු සෙනඟට සියලු ආඥාවන් කියලා දුන්නා පස්සේ මොකද කරේ? සියලු ආඥාවන් මෝසෙස් මොකද කරේ කියලා දීල්වලා ඊට පස්සේ මොකද කියන්නේ? වස්සන්ගේත් එළුවන්ගේත් ලේ වතුරද රතු ලොම්ද හිසොබ්දගෙන මේවා දෙවියන් වහන්සේ විසින් නුඹලා ගැන නියෝග කළ ගිවිසුමේ ලේයයි කියමින් පොතටත් මුළු සෙනඟටත් ඉස්සලු. එසේම මණ්ඩපයටත් සේවයේ සියලු භාජන වලටත් ඔහු ලේ ඉස්සේය. ඊළඟට 22 කියනවා එබ්‍රෙව් 9 වෙනි පරිච්ඡේද 22 ව්‍යවස්ථාවේ ප්‍රකාරයට සියලු දේවල්ම ලේයින් පවිත්‍ර කරනු ලැබේවයි කියන්න පුළුවන් වාගේ පෙනේ. මොකද කියන්නේ ව්‍යවස්ථාවේ ප්‍රකාරයට මේ හැම දෙයක්ම සියලු දේවල්ම ලේයින් පවිත්‍ර කරනු ලැබේයයි කියන්න පුළුවන් වාගේ පෙනේ. ලේ වැගිරීමක් නැතුව ක්ෂමා කිරීමක්ද නැත. එබැවින් ස්වර්ගයේ තිබෙන දේවල් සටහන් මේවායින් පවිත්‍ර කරන්නට ඕනෑව තිබුණේය. නමුත් ස්වර්ගික දේවල්ම මේවට වඩා උතුම් පූජාවෙන් පවිත්‍ර කරන ලබන්නට යුතුය. මක්නිසාද ක්‍රිස්තුස් වහන්සේ සැබෑ ශුද්ධස්ථානයේ ආදර්ශය වන අතින් සෑදූ ශුද්ධස්ථානයකට නොව. අපි දන්නවා පරණ ගිවිසුමේ ශුද්ධස්ථානයක් හැදුවා. ඒක ඇවිල්ලා මොකක්ද මෙතන කියන්නේ? 24 කියනවා මක්නිසාද ක්‍රිස්තුස් වහන්සේ සැබෑ ශුද්ධස්ථානයේ ආදර්ශය වන අතින් සෑදූ ශුද්ධස්ථානයකට නොව. එතකොට මේ අතින් සෑදූ ශුද්ධස්ථානය කොහොමද හදලා තියෙන්නේ? සැබෑ ශුද්ධස්ථානයේ ආදර්ශයක් විදිහට. තේරුණාද? මෙතන කියනවා 24 කියනවා මක්නිසාද ක්‍රිස්තුස් වහන්සේ සැබෑ ශුද්ධස්ථානයේ ආදර්ශය වන අතින් සෑදූ ශුද්ධස්ථානයකට නොව අපෝදෙසා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ දැන් පෙනී සිටින පිණිස ස්වර්ගයට මැතුළුසේක. එතකොට අපි දකිනවා මොකක්ද මේ කියන්නේ? ව්‍යවස්ථාව ඇවිල්ලා මතු පැමිණෙන දේවල් මතු පැමිණෙන යහපත් දේවල් වල ඡායාවක් මිස ඒක ඇත්තම දේ නෙවෙයි කියලා. අපි දැක්කා ඒක මතු පැමිණෙන දේවල් වල ඡායාවක් මිස ඒක ඇවිල්ලා ඇත්තම දේ නෙවෙයි. එතකොට මෙතන මොකද්ද කියන්නේ? ක්‍රිස්තුස් වහන්සේ සැබෑ ශුද්ධස්ථානයේ ආදර්ශයක් විදිහට තමයි මේ අතින් සෑදූ ශුද්ධස්ථානේ තිබ්බේ. එතකොට ඒක නෙවෙයි ජොන්සේ ගියා කියන්නේ කොහොමද? අප උදෙසා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ දැන් පෙනී සිටින පිණිස ස්වර්ගයට මැතුළු වුණා කියලා. අපි දන්නවා ජේසුස් වහන්සේ ඇයි පූජා වුණේ? ඒකට හේතුව මොකක්ද? ඒක ගත්තොත් එimhe අපි දකිනවා. මොකක්ද ඒකට හේතුව? අපි දන්නවා පරණ ගිවිසුමේ අපි දකිනවා ඡායාවක්. මොකක්ද? සත්තු පූජා කරා. හැබැයි ඒක ඡායාවක්. එතකොට ඊට පස්සේ ඇත්තටම සිදුවීමක් වුණා. මොකද්ද? ජේසුස් වහන්සේ පූජා වුණා. මං කියන බෑද? එතකොට මම ඔයගොල්ලන්ට කලින් කතා කරා මොකක්ද? පාපය ගැන කතා කරා. මොකද නීතිය ගැන කතා කරා. ඒ වගේම අපි ගත්තා අනාගත වාක්‍ය ගැන කතා කරා. අනාගත වාක්‍ය. ජේසුස් වහන්සේගේ පැමිණීම ගැන අනාගත වාක්‍යයන් මේ පරණ ගිවිසුම තුල කතා කරනවා. පරණ ගිවිසුම තුල සඳහන් වෙනවා කියලා මම ඔයගොල්ලන්ට කතා කරා. ඒ වගේම පරණ ගිවිසුම දීලා තියෙන බලාපොරොත්තුව තමයි පොරොන්දු දේශයට සහ ඉදිරියට පැමිණෙන ගැළවීම පිළිබඳව බලාපොරොත්තුවක් පරණ ගිවිසුම තුල දී තිබෙනවා. මොකක්ද දීලා තියෙන්නේ? පොරොන්දු දේශය සහ ඉදිරියට පැමිණෙනා වූ ඒ ගැළවීම පිළිබඳ බලාපොරොත්තුවක් තමයි පරණ ගිවිසුම තුල දුන්නේ. ඒතර පරණ ගිවිසුම කෙටියෙන් ඔයගලන්ට හැඳින්වීමක් කරේ. එතකොට පරණ ගිවිසුම ගත්තොත් එම කොටස් කීපයකට බෙදෙනවා. හරි. පරණ ගිවිසුම ප්‍රධාන වශයෙන්ම කොටස් 5කට බෙදෙනවා. හරි. පරණ ගිවිසුම වර්ගීකරණයේදී පරණ ගිවිසුම ප්‍රධාන වශයෙන් කොටස් 5කට බෙදෙනවා. පළවෙනි එක මොකක්ද? පංච පුස්තකය. නැත්නම් අපි කිව්වා මේක අපි දන්නවා මෝසෙස් තමයි මේක ලිව්වේ. එතකොට පංච පුස්තකේ මොනවද තියෙන්නේ? උත්පත්ති පොත, නිඥා පොත, ලෙවි කතාව, ගණන් කතාව, ද්විතීය කතාව. බයිබලයේ තියෙන පළවෙනි පොස්පා මොකක්ද ඒකට කියන්නේ? පංච පුස්තකය. එතකොට බයිබලයේ කර්තෘවරුන් ගැන අපි ඉදිරියේදී කතා කරනවා. ඒ වගේම ඒවා ලියවුණු කාලයන් ගැන අපි ඉදිරියේදී ඔයගලන්ට කතා කරනවා. එතකොට ඒවායේ තිබෙන මොනවද ලියලා තියෙන්නේ? එතකොට ඒවා තියෙන කරුණු සහ ඒවා ඇයි වැදගත්? ඇයි පරණ ගිවිසුම වැදගත්? මේ හැමදේම අපි ඔයගලන්ට ඉදිරියේදී කතා කරනවා. ඉතින් අද මම ඔයගලන්ට කෙටියෙන් හැඳින්වීමක් කරන්න. ඒතකොට පරණ ගිවිසුම ගත්තොත් එම
පළවෙනි කොටස් පහ විදිහට මොකද්ද ගන්නෙ? පංච පුස්තකය කියලා කියනවා. පළවෙනි පොත් පහ. ඒ වගේම ගත්තොත් එම ඓතිහාසික පොත්. දෙවෙනියට ගත්තොත් එම දෙවෙනියට කතා කරනවා ඓතිහාසික පොත් කියලා. මේක මොනවද කතා කරන්නේ? ඊර්ෂ්‍යා සෙනඟගේ ඉතිහාසය පිළිබඳව කතා කරනව පොත් 12ක් තියෙනවා. මොකක්ද? ඊර්ෂ්‍යා සෙනඟගේ ඉතිහාසය ගැන කතා කරන පොත් 12ක් තියෙනවා. ඒ පොත් 12 වැඩෙන්නේ මොකක්ද? ඓතිහාසික පොත් කියලා. ඒ ටික ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට මේකේ නෝට් එක එනවා. ඒක නිසා ඔයගොල්ලන්ට PDF එක ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කෙටියෙන් කියාගෙන යන්න. මේ පොත් ටික යෝෂුව පොත, ඒ වගේම විනිශ්චයකාරයාගේ පොත, ඒ වගේම රුත්ගේ කතාව, එක සාමුවෙල්, දෙක සාමුවෙල්, එක රාජාවලිය, දෙක රාජාවලිය, එක ලේකම්, දෙක ලේකම්, එස්රා, නෙහෙමියා, එස්තර්. මේ කියනවා පොත් 12 මොනවද කතා කරන්නේ? ඊර්ෂ්‍යා සෙනඟගේ ඉතිහාසය පිළිබඳව විස්තර කරා වූ පොත් 12 තමයි ඓතිහාසික පොත් කියන ගණයට වැඩෙන්නේ. ඒ වගේම ගත්තොත් ඊළඟට අපි දන්නවා කාව්‍යමය පොත්. නැත්නම් කාව්‍යමය සහ දැන් අපි කියනවා කාව්‍යමය සහ ප්‍රඥාවන්ත පොත් කියලා. අපි තුන්වෙනි කොටස විදිහට හඳුන්වනවා කාව්‍යමය සහ ප්‍රඥාවන්ත ඒගොල්ලන් ඒ පොත් කියලා. එතකොට මේකේ ගොඩක් වෙලාවට මේකේ තියෙන්නේ ජීවන අත්දැකීම් තියෙනවා. අපි දන්නවා යෝබ්ගේ කතාව. අනේ වගේ දේවල් වල තියෙන ජීවන අත්දැකීම් තියෙනවා. ඒගොල්ලන්ගේ ජීවිත කතාවල ඒගොල්ලන්ගේ අත්දැකීම් තිබෙනවා. ඒ වගේම මේවල ගොඩක් වෙලාවට දෙවියන් වහන්සේට කරන්නා වූ ප්‍රශංසාවන්. අපි දන්නවා ගීතාවලිය පොත. අන්න ඒ වගේ දේවල් වල මොනවද තියෙන්නේ? දෙවියන් වහන්සේට කරන්නා වූ ප්‍රශංසා. අන්න ඒ වගේ දේවල් අඩංගු වෙන පොත් පහ තමයි මේක. කාව්‍යමය සහ ප්‍රඥාවන්ත පොත් කියන ගණේට අයිති වෙන්නේ. එතකොට ඒකට වැඩෙනා වූ පොත් ගත්තොත් එimhe යෝබ් පොත, ඒ වගේම ගීතාවලිය පොත, හිතෝපදේශ පොත, දේශනාකාරයා සහ සල්මොන්ගේ ගීතිකාව කියනවා පොත් පහ. මොකක්ද? යෝබ් පොත, ගීතාවලිය පොත, හිතෝපදේශ පොත, දේශනාකාරයා සහ සල්මොන්ගේ ගීතිකාව කියනවා ඒ පොත් පහ ඒ කොටසට අයිති වෙනවා. ඊළඟට ගත්තොත් එimhe ඊට පස්සේ බෙදෙන කොටසකට මොකක්ද? ප්‍රධාන අනාගත වක්තෘන්ගේ පොත් කියලා. එතකොට අපි දන්නවා අනාගත වක්තෘන්ගේ පොත් මේකේ කොටස් දෙකකට බයිබල් බෙදෙනවා. ඇත්තටම ගත්තොත් එහෙම ඒකට හේතුව දැන් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ප්‍රධාන අනාගත වක්තෘවරුන් සහ කුඩා අනාගත වක්තෘවරුන් කියද්දී ඒගොල්ලන්ගේ අනාගත ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කිව්වොත් කොහොමද කියන්නේ? ඒ කියන්නේ ඒගොල්ලන් වැඩි අඩු එහෙම දෙයක් ගැන නෙමෙයි මෙතන ඇත්තටම කුඩා අනාගත වක්තෘවරුන් සහ ප්‍රධාන අනාගත වක්තෘවරුන් කියලා කතා කරන්නේ. අපි ගන්නවා ප්‍රධාන අනාගත වක්තෘන්ගේ පොත් වලින් කතා කරන්න හේතුව ඒගොල්ලන්ගේ පොත්වල ගොඩක් පරිච්ඡේද තියෙනවා. ගොඩක් ලොකු පරිච්ඡේද වල ලියලා තියෙනවා. හරි. එන්න එක තමයි එකම හේතුව. ඒකට අපි ගත්තොත් එම ප්‍රධාන අනාගත වක්තෘන්ගේ පොත් විදියට ගද්දී පොත් පහක් තියෙනවා. යෙසායා පොත, යෙරමියා පොත, විලාපගී, එසේකියල් සහ දානිය. මොකක්ද? යෙසායා පොත, යෙරමියා පොත, විලාපගී, එසේකියල් සහ දානිය. මේ කියනවා පොත් පහ ප්‍රධාන අනාගත වක්තෘන්ගේ පොත් ලෙස හඳුන්වනවා. ඊට පස්සේ ගත්තොත් පස්වෙනි කොටස විදියට ගත්තොත් හඳුන්වනවා සුළු අනාගත වක්තෘන්ගේ පොත් කියලා. අපි දන්න බයිබලයේ තියෙන ඊළඟ අන්තිම පස්වෙනි කොටස සුළු අනාගත වක්තෘන්ගේ පොත් කියලා. ඒ ගණේට වැටෙන පොත් ටික තමයි හොෂේය පොත, යෝවෙල් පොත, ආමොස් පොත, ඔබදියා, යෝනා, මිකා, නහුම්, හබක්කුක්, ෂෙපනියා, හග්ගයි, මලාකි, සෙකරියා. මේ කියනවා පොත් 12. මොකද වැඩෙන්නේ? සුළු අනාගත වක්තෘන්ගේ පොත්. ගත්තොත් එimhe හොෂේය පොත, හොසිය පොතේ ඉඳන් මලාකි පොත දක්වා කියනවා පොත් 12 බෙදලා තිනවා මොනවාද? සුළු අනාගත වක්තෘන්ගේ පොත් විදියට. ඉතින් ඔයගොල්ලෝ බයිබල් කොලෙජ් එකේ ඉගෙන ගද්දී සාමාන්‍යයෙන් හැම බයිබල් කොලෙජ් එකකම පොත් වර්ගීකරණය කරන්නා වූ ආකාරය මේක. හරි. පොත් වර්ගීකරණය කරන්නා වූ ආකාරය තමයි මෙන්න මේ ආකාරය. එතකොට ඊළඟට ගත්තොත් එimhe අලුත් ගිවිසුම. හරි. අලුත් ගිවිසුම ගත්තොත් එimhe අපි දන්නවා අපි ගිවිසුමක් කියන එක ගැන මම ඔයගලන්ට කියලා දුන්නා. එතකොට අලුත් ගිවිසුමේ මොකක්ද ප්‍රධාන වශයෙන් කතා කරන්නේ? අලුත් ගිවිසුමේ ප්‍රධාන වශයෙන්ම කතා කරනවා කන්ට එක තමයි අපි දන්නවා අලුත් ගිවිසුම ආරම්භ වෙන්නේම කොහොමද? අලුත් ගිවිසුම කතා කරන්නේ මොනවාද? ජේසුස් වහන්සේ ගැන තමයි කතා කරන්නේ. විශේෂයෙන් අලුත් ගිවිසුම තුළ කතා කරනවා මොකද්ද? ජේසුස් වහන්සේ ගැන. ජේසුස් වහන්සේගේ ඉපදීම, ඒ වගේම ජේසුස් වහන්සේගේ සේවය, හරි. ජේසුස් වහන්සේ ගැලවීමේ පණිවිඩය බෙදා ගැනීම. එතකොට ඊට පස්සේ ජේසුස් වහන්සේ ගෝලයන්ව පත් කිරීම. ඊට පස්සේ මොකක්ද? ජේසුස් වහන්සේගේ මරණය සහ මරණයෙන් නැගිටීම. එතනින් පස්සේ මොකක්ද කතා කරන්නේ? සභාව ගැන. කියන්නේ සභාව පටන් ගන්න පළවෙනි නව සභාව පටන් ගැනීම ගැන
එතකොට ඒ දේවල් ටික තමයි කතා කරන්නේ අලුත් ගිවිසුම තුළ ප්‍රධාන වශයෙන්. ඒ වගේම තමයි ඊට පස්සේ ගත්තොත් අලුත් ගිවිසුමේ ජේසුස් වහන්සේ ගැන කතා කරනවා. ඒ වගේම අපි දන්නවා එලිදරව් පොත ගත්තොත් ඒක ගොඩක් වෙලාවට ඒක අපිට කියන්න පුළුවන් අනාගත වාක්‍ය පොතක් කියලා. ඒක අනාගත වාක්‍ය පොත අලුත් ගිවිසුම තුළ කතා මේ කියන කාරණාව කතා කරනවා. ඊට පස්සේ එහෙම ගත්තොත් එimhe අපි දන්නවා අහකට. එතකොට අපි ගත්තොත් එimhe පළවෙනි කොටාශ විදියට සුවිශේෂ පොත් කියලා අපිට බෙදන්න පුළුවන්. ඒක මොනවද කතා කරන්නේ? ඒක ජේසුස් වහන්සේගේ ජීවිතය ගැන තමයි කතා කරන්නේ. එතකොට සුවිශේෂ පොත් ඔයගොල්ලෝ හැමෝම දන්නවා මතේ මාක් ලූක් යොහාන් කියනවා වූ ඒ පොත් සුවිශේෂ පොත් විදියට වැටෙනවා. ඔයගලන්ට PDF එක හම්බ වෙනවා. ඔයගලන්ට ඒක ඔයගලන්ට ඉල්ල ගන්න පුළුවන්. එතකොට ඊට පස්සේ ගත්තොත් එimhe ඉතිහාස පොත් විදියට ගත්තොත් එimhe මොකක්ද ඉතිහාසයේ විදියට හඳුන්වන්නේ ප්‍රේරිතයන්ගේ ක්‍රියාවන්. හදන ක්‍රියාපොත. හරි. පළවෙනි එතකොට සභාව ශුද්ධාත්ම වහන්සේගෙන් පැමිණීම පස්සේ සභාව පටන් ගැනීම මේ කියන ඉතිහාසය ගැන සභාව ඉතිහාසය ගැන කතා කරනවා. මොකේද ක්‍රියාපොතේ. ඊට පස්සේ ඊළඟට බෙදෙනවා පාවුල්තුමාගේ ලිපි නැත්නම් පාවුල්තුමාගේ යවුම් පත්‍ර කියලා බෙදෙනවා. එතකොට ඒ කතා කරනව පොත් ටික තමයි පාවුල්තුමාගේ යවුම් පත්‍ර ලිපි විතර තියෙනවා 13ක්. එතකොට ඒ 13 තමයි රෝම පොත, 1 කොරින්ති, 2 කොරින්ති සහ ගලාති, එපීස, පිලිප්පි, කොලොස්සි, 1 තෙසලෝනික, 2 තෙසලෝනික සහ 1 තිමෝති, 2 තිමෝති. ඊට පස්සේ ගත්තොත් එimhe තීතස් සහ ෆිලමෝන් කියන එක කතා කරනවා. ඉතින් එහෙම කතා කරනවා. ඊට පස්සේ ගත්තොත් එimhe ඊට පස්සේ පොදු ලිපි විදියට කතා කරනවා. සාමාන්‍යයෙන් පොදු ලිපි 8ක් තියෙනවා. ඒක ඇවිල්ලා විවිධ කතුරුවරු විසින් ලියන ලද ලිපි 8ක්. ඒක ගත්තොත් එimhe හේබ්‍රව පොත, යාකෝබ් පොත, 1 පේත්‍රස්, 2 පේත්‍රස් සහ 1 2 3 යොහාන්, 1 යොහාන්, 2 යොහාන්, 3 යොහාන් සහ යූත් පොත. ඊළඟට මම ඔයගලන්ට කිව්වා අනාගත වාක්‍ය පොත. පස්වෙනි ගණයට ගත්තොත් එimhe අනාගත වාක්‍ය පොත. මොකක්ද ඒක? එළිදරව්ව. ඒකේ මොකක්ද කතා කරන්නේ ගොඩක් වෙලාවට ලෝකයේ අවසානය සහ ක්‍රිස්තුස් වහන්සේගේ නැවත පැමිණීම කියනවා මේ කාරණාවන් ගැන විස්තර කරන්න ඔබට විදියට ගත්තොත් අපිට අලුත් ගිවිසුමේ තියෙන මොකක්ද? එළිදරව් පොත කතා කරනවා. ඉතින් මේ කොටස් පහ තමයි බෙදෙන්නේ. අලුත් ගිවිසුම සහ පරණ ගිවිසුම. ඉතින් ඔයගලන් ඉදිරි පාඩම් වල ඔයගලන්ට උගන්වනවා පොතින් පොත වෙනම. එතකොට ඔයගොල්ලෝ ඒක ඔයගොල්ලෝ ලියලා නෝට්ස් එවන්න ඕනේ. ඒ කියන්නේ පොත් සියල්ලම ඔයගලන්ට උගන්වනවා උත්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත දක්වා. තිබෙනා වූ හැම පොතක්ම ඒ පොත් ලිව කතුරුවරුන්. ඉතින් මම ඇත්තටම අද ඔයගලන්ට ලියුණු යුගයන් කතා කරන්න තමයි හිටියේ. හැබැයි මම ඒවා ඔයගලන්ට දැම්ම ගෙනාවේ නැත්තේ. ඒකට හේතුව නැවත ඊළඟට ඔයගලන්ට උත්පත්ති පොත උගන්වද්දී උත්පත්ති පොත ලියුණු කාලයන් ලිව්වේ කවුද කතුරු. එතකොට ඒකේ කතා කරන්නව කාරණාවන් සියල්ල ඔයගලන්ට උගන්වනවා. උත්පත්ති පොත සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒකෙදි ඔයගලන්ට සම්පූර්ණ උත්පත්ති පොතේ කතා කරනව සියලුම කාරණාවන් ගැන ඔයගලන්ට දැනුමක් ගන්න පුළුවන්. ඉතින් එතකොට සාමාන්‍යයෙන් එක පොතක් ඔයගලන්ට උගන්වද්දී සාමාන්‍යයෙන් ඉතින් ඒක නිසා අපි ඒක ඔයගලන්ට ලින්ක් එකක් විදිහට රෙකෝඩින් එකක් තමයි ඔයගලන්ට හම්බෙන්නේ. එතකොට ගොඩක් වීඩියෝස් වල මම හිතන්නේ පැය දෙකක් සමහරක් වල දෙකමාරක් අතර කාලයක් තියෙනවා. එතකොට ඔයගලන්ට සතියකට එක රෙකෝඩින් එකක් ලබන සතිය සහ ඊට පස්සේ සතිය සාමාන්‍යයෙන් Zoom එකේ මේ විදිහටම යනවා සිකුරාදා. ඊට පස්සේ සිකුරාදා Zoom ක්ලාස් එකට අමතරව ඔයගලන්ට තව ක්ලාස් එකක් වැටෙනවා. ඒක ඇවිල්ලා ඔයගලන්ට කැමති වෙලාවක බලන්න පුළුවන් විදිහට රෙකෝඩින් එකක් තමයි ඔයගලන්ට හම්බෙන්නේ. එතකොට ඔයගොල්ලෝ ඒකෙත් කෙටි සටහන් ලියලා ඔයගොල්ලෝ එවන්න ඕන. උත්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත දක්වා මොකද බයිබලය සම්පූර්ණයෙන් අපි දැනගන්න අවශ්‍යයි. ඉතින් අපි වචනේ හරියට ඉගෙන ගන්න ඕනේ. ඒක නිසා ඔයගලන්ට උත්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත දක්වා සියලුම කාරණාවන් ඔයගලන්ට එතනදී දැනගන්න ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් පාඩමේ මොනාරි ගැටලු සහ තේරෙන්නේ නැති දැන් තිබ්බොත් මෙතෙක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා වූ කාරණාවන් වල ඔයගලන්ට පුළුවන් ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ ඔයගලන්ට ඒගොල්ලෝ ඒ අදාළ පාඩම් ඔයගලන්ට තේරුම් නැත්නම් ඒගොල්ලෝ මාව දැනුවත් කළා මාත් එක්ක ඔයගලන්ට පර්සනල් කතා කරන අවස්ථාවක් පවා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි එහෙනම් හැම කෙනෙක්ටම ජේසුස් පීඨයි අපි පාඩම අදින් අවසන් කරමු.